Buonasera a tutti, pure oggi andiamo a mangiare. බොරු අනේ. කනවා යන්න මොකද කියන්නේ? ඔව්. හ්ම්. චයිනීස් කන්න. චයිනීස් කන්න යනවා මොකද? චයිනීස්. අපි චයිනීස් කන්න යනවා. අදත් සුපුරුදු පරිදි ඉරිදා දවසක් හදිසි තීරණයක් මත. හදිසි තීරණයක් මත සංශෝධනය කරලා එළියට කන්න යන්න හිතුණා. චයිනීස් පාරක් කාලා එන්න. මොකද ඊයේ අපි පොඩි ෂෝ එකක් තිබ්බා රෝම් වල ඔය සරිත් සුරිත්ලා ඇවිල්ලා. ඒකට බීලා හරි අමාරුයි. ඩ්‍රින්ක් එකක් දැම්මා. ඉතින් හරි අමාරු. ඒ මුහුදේ වැට්ට ගියාද? ඒ ෂෝ එකට ගිහිල්ලා එන්න පැය දෙකක් තුනක් විතර නිදියලා මේ වැට්ට ගියා. ගිහිල්ලා ඇවිල්ලා පොඩි පැය භාගයක් විතර ඇලර්ට් එකක් දැම්මා. දැන් නැගිටලා අපි යනවා කන්න. ඕකේ. ගිහිල්ලා බලමු එහෙනම්. ගිහිල්ලා බලමු අර. ඕකේ අපි ළමයි එහෙනම් ආවා රෙස්ටොරන්ට් එකට. මේක තමයි පොඩි රෙස්ටොරන්ට් එකක්. හරි ලස්සනයි හැබැයි පොඩියට පොඩි වුණාට මොකද කියන්නේ ලස්සනයි නේ රෙස්ටොරන්ට් එක. ගෙවල් ගාව චයිනීස් එකක් තියෙනවා. ඒ වුණාට අපි පොඩි වෙනසකට හින්දා කේ අමාරුවට කේ අමාරුව කියලා කියනවා. ඒක හින්දා අපි ආව නිකන් මේකට පොඩි ලස්සනයි ගතියක් තියෙනවා. ඒක හින්දා අපි ඕකේ දැන් ඕඩර් කරලා බලමු මොනවද තියෙන්නේ කියලා. ඕකේ. Che ti strilli, oh. මගේ fish. Bello, eh? Yes. මේක තියෙන්නේ buffalo. Sì, allora, allora una bottiglia di acqua, ma la Eh? E una Coca-Cola grande e naturale. E anche sì, per il momento quello, sì, grazie. Cioè, papà, ho indovinato che avevo detto Coca-Cola. Ma Coca-Cola chi indovinava? Eh? Ma qua c'è solo giapponese. No. Aspetta, aspetta, Gio, Gio, attenta. බලමු බලමු මෙනු එක. ඈ? ඕකේ හරි බලමු එහෙනම් අපි මොනවද ඕඩර් කරන්න කියලා. තව ටිකක් ඕඩර් කරලා බලමු මොනවද කියලා. ඕකේ. අපි බියර් දෙකකුත් ගත්තා. බියර් එකක් ගත්තා. චින් චින්. බියර් එක මොකද්ද? බියර් එකේ නම මොකද්ද? සිංටාଓ. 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 Chinese. එහෙනම් ඔයාට මොකද කියන්න තියෙන්නේ මේ රෙස්ටොරන්ට් එක ගැන? මොකද හොඳයි? පොඩි ලස්සනයි. බියර් එකත් රහයි. කුඩු බියර් එක චයිනීස්. මං පළවෙනි කතාව බිව්වේ. සිංටාଓ මං නම් බීලා තියෙනවා. සිංටාଓ ඔක්කොම ටික try කරලා තියෙනවා. බියර් නෑ හොඳයි රෙස්ටොරන්ට් එක. ලස්සනයි පොඩි. ඕකේ ගයිස් අපි එහෙනම් ගත්තා ඉම්බොල්තීනි ප්‍රිමවේරා ස්ප්‍රින්ග් රෝල්ස් ගත්තා. මෙයා ගත්තා ස්පෙෂල් රයිස් එකක් රිසෝ ස්පෙෂාලේ. ඕනිය. Di riso come pure carne. E spaghetti di riso, sì. Grazie. Ecco, lui ha preso noodles එක spaghetti di riso, no? ඔව් ඔව්. කට්ටිය කනවා. එහෙනම් ජේසන්. buon appetito, eh. ඔව් හොඳයි. එහෙනම් buon appetito. ඔතෙන්ද මේක තමයි අනිත් ප්ලේට් එක. Spaghetti di riso alla piastra. මෙයා හොඳට අම්මා පිකාන්ත දාලා කන්නේ හොඳට නේ. Grazie. E un Il te. Bravo. Mangia da solo. Sì. Grazie. Ah, mi ma che questo è mio. Allora questo. Questo è tuo, quello di Jason. Allora, com'è? Buono. Buono? Fammi vedere tu. රසයි. Buono? Fammi assaggiare un po', Gio. Noodles. Com'è? මොකද? ස්පෙෂාලි කන්න ගත්තේ නෑ තාම. හ්ම්. Posso provare? කට්ටිය බෙදාගෙන කරන කනවා හරි සාමදානයි කද්දි. කොහොමද ජේසන්? Buono. හ්ම්. ජෝ ජේඩන්? ජේඩන් ජේඩන්? කතා කරන්නේ. Jaden? Buono? Sì? Sì, sì. Buono. අලි අලි. ඔව්, ඊළඟට අපි ගත්ත මයියලීනෝ පිකාන්තේ. ඒ කියන්නේ ඌරු මස් ඌරු මස් දැවිල්ල. දැවිල්ල. ඕකේ. Ooh, ooh, what a nice plate. Nice plate. ආ කාලා ඉවරයි. මේක කෑවා. මෙයා තාම කනවා. ඔයාට කන්න බැරි නම් මං උදව්වක් දෙන්නම් ඔයාට. බය වෙලා. ජේසන් allora ඉවරයි නේද තාම කාලා ජේසන්? ඔව්. ආ ඉවරයි. ඕකේ දැන් රවියෝලිත් ආවා. රවියෝලි එක පෝෂන් එකකට රවියෝලි පහක් තියෙනවා. ඒ ඕකේ නරක නෑ. එහෙනම් රවියෝලි කමු නේ. Yes. ටික ගහන්න දන්නවා කොහොමද කන්න ඕනේ කියලා. ආ රවියෝලි වලට සල්සා මොනවද දාන්නේ ජේසන්? මොන සල්සාද ජේසන්? ඔව්. මොනවාද සල්සා? ඈ? මොන සල්සාද ඒ? Salsa ravioli. Di soia. Salsa di soia. Salsa di soia. මම කන්නේ සාමාන්‍යයෙන් මේව සල්සා දි සෝයා ටිකක් දාගෙන මේක උඩට දානවා. මෙන්න මෙහෙම පිකාන්තේ ටිකක්. මේක මට කියලා දුන්නේ මං අඳුරන චයිනීස් කෙල්ලෙක්. අඳුරන රෙස්ටොරන්ට් එක කෙල්ලෙක් කිව්වේ. එහෙනම් කාලා බලන්න ඕගොල්ලෝ මෙහෙම කාලා නැත්තම් කාලත් ඇති සමහර විට. ඔය මං කොපි කෙරුවා නේ මේක. සල්සා සෝයා දාලා පිකාන්තේ දාන එක. මමනේ කියලා දුන්නේ ඔයාට. මට චයිනීස් කොල්ලෙක් නෑ. ඕකේ ගයිස් අපි කාලා ඉවරලා අපිට මේ තව අනාත්‍ර එකක් ඕනේ කියලා මේ ජෝෂුවා කිව්වා. බොරු බොරු. බොරු. නෑ අපිට අනාත්‍ර එකකුත් try කරන්න ඕන වුණා. මොකද කාලා තියෙනවා නෑ මෙතනින් වෙන රහක්ද කියලා බලන්න try කරන්න ඕන. හැබැයි ලස්සනට ඇවිල්ලා තියෙනවා සුපිරි. එහෙනම් ලෙමන් ටික කවර හරි දාන්න බලන්න ලෙමන් ටික. මේ තොයියෝ නෑ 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 ෆයි කසිනෝ. මේ තව දෙයක් මේ තාම මොකද්ද නම රවියෝලි ආවේ නෑ. රවියෝලි කාලත් ඉවරයි. නෑ අනිත් එක. Uno, due, tre, via. අර දුව පර්සන් එක. දුව එකේ තමයි මේ සේරම දාලා. එහෙනම් අපි කාලෙකින් චයිනීස් කෑවට චයිනීස් වල දෝල්ච ඩෙසර්ට් එකක් කෑවේ නෑ. ඩෙසර්ට් කෑවම නෑ කාලෙකින්. ඉතින් අද ගන්න හිතුණා මේ ජෙලාතෝ ෆ්‍රිට්ටෝ එක, ෆ්‍රයිඩ් අයිස්ක්‍රීම් එකක්. සුපිරි. එහෙනම් Buon appetito. එහෙනම් buon appetito. කෑව නේ හොඳට? කෑවද හොඳට? ඔව්. අද මගේ මූණ දකින්න හම්බෙන්නේ නෑ. මම තමයි වීඩියෝ කෙරුවා තියෙනවා අද. ඔව් මං අර කෑවා. කිසිම උනන්දුවක් නෑ. මම දැන් වීඩියෝ එක හරි අවුලක් නෑ. අවුලක් නෑ මගේ මූණ දැකලා මිනිස්සු එපා වෙලා ඉන්නේ ඒක ඒක හින්දා කමක් නෑ. පොඩි අය ලස්සනයි මේක හින්දා. අද මෙන්න ජෙලාතෝ එක කාලා තියෙන රඟේ මේ අනිත් එක්කෙනා ඒ මං ඔයගොල්ලන්ට ඇඩ්‍රස් එක දාන්නම්. කන්න යන්න ඕන නම් මේ පැත්තේ ඉන්න කට්ටිය ඔන්න චයිනීස් එකක් සුපිරියට කන්න පුළුවන් කෑම. අපි යනවා මොකද මේ පොඩි අය දැන් මේ වද දීගෙන ඉන්නේ. එහෙනම් මාව ගන්න ඕනේ කියලා ගත්තා. ඉතින් එහෙනම් මාව බලා ගන්න. එහෙනම් next video එකෙන් හම්බුණු. Ciao. මේක තමයි රෙස්ටොරන්ට් එක. අපි කාපු ඒවා වලට යුරෝ 59.70ක් ගියේ. 59.70ක් ගියේ. ඉතින් ඔයගොල්ලෝ බලන්න ලාභද පාඩුද කියලා බලලා කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අපි ගියා. බයි බයි. චාව් චාව්. චාව් චාව්. චාව් චාව්. Bye bye, Sinners. චාව් චාව්.